ආයුබෝවන් කුකින් විත් වයිෆ් YouTube channel එකට ඔබ සියලු දෙනාම වෙනද වගේම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ ඉතාමත්ම ලේසියෙන් වරදින්නේ නැතුව උත්සව අවස්ථාවකට වගේම කෙටි කෑම වේලකටත් ගන්න පුළුවන් බ්‍රෙඩ් පොකට්ස් හදන විදිය. එහෙමත් නැත්නම් පාන් චාක්කු හදන විදිය. මේක ඉතාමත්ම ලේසියෙන් ඉක්මනින් ඔයාලට හදා ගන්න පුළුවන්. මේක බැලෝ බැල්මට පේන්නේ රෝල්ස් එකක් වගේ. නමුත් මේක රෝල්ස් එකක් නෙමෙයි. මනින් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේකට අපට අවශ්‍ය වෙනවා පෙති පාන්, තම්බාගත් අල, තලාගත් ඉඟුරු, සුදු ලුණු, සිහින කපාගත් රම්පෙ, කරපිංච, ලුණු, මාළු මිරිස්, කැරට්, ලීක්ස් ඒ වගේම මේක රස ගන්නන්න අපට අවශ්‍ය වෙනවා රස පදමට ලුණු, කෑලි මිරිස්, ගම් මිරිස්, කහ. මේක බැද ගැනීමට පොල් තෙල්. මුලින්ම කරන්න ඕන අපි තම්බාගත් අල ටික හොඳින් පොඩි කරගන්න. අලේක හොඳට පොඩි වෙලා තියෙන්නේ පොඩි ටෙම්පරාදුවක් දා ගන්න ඕන. ඒක කරන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මේ විදිහට භාජනයකට පොල් තෙල් ටිකක් එකතු කරලා පොල් තෙල් ටික හොඳින් රත් වේගෙන එද්දී අපි තලාගත්තු ඉඟුරු සුදු ලුණු එකතු කරලා මේ ටික හොඳින් බැද ගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික හොඳින් බැදීගෙන එද්දී සිහින කපාගත් රම්පේ කරපිංච ටිකත් එකතු කරගන්න. දැන් අපට පුළුවන් බීලෝණු, කැරට්, මාළු මිරිස් ටිකත් එකතු කරගෙන හොඳින් ටෙම්පරාදු කරගන්න. මේක ගොඩාක් ටෙම්පරාදු කරගන්න එපා. මොකද එහෙම වුණොත් එළවලු වල පාට වෙනස් වෙන්න පුළුවන්. දැන් අපිට පුළුවන් රසපදමට කහ, ගම් මිරිස්, කෑලි මිරිස් සහ ලුණු එකතු කරගන්න. ලිපේ ගින්දර හොඳින් අඩු කරලා අපි අල එකතු කරගන්නවා. අල එකතු කරගත්තාම ගොඩක් වෙලා මේක ලිපේ තියන්න එපා. මොකද අල ටික භාජනයට අල්ලන්න බලනවා. ලිප ඔෆ් කරලා අපි සිහින කපාගත් ලීක්ස් ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් අපේ පාන් චාක්කු එහෙමත් නැත්නම් බ්‍රෙඩ් පොකට්ස් වලට අවශ්‍ය කරන මිශ්‍රණය හදලා ඉවරයි. පාන් පෙති වල වාඩි ටික මේ විදියට පරිස්සමින් කපා ගමු. මුලින්ම රෝලින් පින් එක අරගෙන ඒකේ පොල් තෙල් ටිකක් ගාගන්න. අපි පාවිච්චි කරන ලෑල්ලෙන් හොඳට පොල් තෙල් ටිකක් ගාගන්න. දැන් තියෙන්නේ පාන් පෙත්ත හොඳින් තුනී කරගන්න. මෙන්න මේ විදිහට රෝලින් පින් එක අරගෙන පාන් පෙත්ත දෙපැත්ත පෙරලා ගනිමින් හොඳට තුනී කරගන්න. දැන් ඔයාලට පුළුවන් අපි කලින් සකස් කරගත් මිශ්‍රණයෙන් පොඩි ප්‍රමාණයක් තියලා මෙන්න මේ විදිහට නමා ගන්න. මේක අලව ගද්දි ඔයාලට වතුර පාවිච්චි කරන්න පුළුවන්. මේක හොඳින් අලව ගන්න. එළ
දෙවලු විතරක් පාවිච්චි කළා තමයි අපි මේක හැදුවේ. මේ පාන් පෙති අලවා ගන්න ඔයාලට පුළුවන් විතර සාරුණත් යොදා ගන්න. මේක බැද ගන්න මේ විදිහට වාජනයකට තෙල් එකතු කරලා තෙල් ටික හොඳින් රත් වෙගෙන එද්දී ඊටාම පරිස්සමින් මේ බෙඩ් පොකට්ස් ටික බැද ගන්න ඔයාලට පුළුවන් පාන් සාක්කු ටික හදලා ඉවරයි මේක හරිම ක්‍රිස්පි ගතියට තියෙනවා ඒ වගේම මේකේ අමුතුම රසයකුත් තියෙනවා අපි මේක හදද්දි කෘත්‍රිම රසකාරක ද්‍රව්‍යයක් පාවිච්චි කරේ නැහැ ඔයාලටත් පුළුවන් ගෙදර තියෙන දේවල් වලින් ඉතාමත්ම ලේසියෙන් හදාගන්න ඔයාලත් හදලා බලන්න ඔයාලගේ අදහස් කියන්න අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා බොහොමත්ම ස්තුතියි